නමෝ බුද්ධාය. අපගේ භාග්‍යවතුන් වහන්සේ මෙසේ වදාළ සේක. අභූතවාදී නිරයං උපේති යෝ චාපි කତ୍වාන කරෝමි චාහ උභෝපි තේ පෙච්ච සමා භවಂತಿ නිහීන කම්මා මනුජා පරත්තාති. දැන දැන අභූත චෝදනා නගමින් බොරු කියන තැනැත්තා මරණින් මතු නිරයට යයි. යමෙක් පාපී අකුසල් කොට නොකෙලෙමි කියයිද ඔහුත් මරණින් මතු නිරයට යයි. කරන ලද පහත් අකුසල කර්ම ඇති ඒ මිනිස්සු දෙදෙනාම පරලොව ගොස් සමාන දුක් විපාක ලබත්. සියලු දෙනාට ශ්‍රීමත් ලලාට ධාතුන් වහන්සේගේ ආශිර්වාදය සැලසේවා. තෙරුවන් සරණයි.